ඔයාගේ Excel එක open වෙද්දී අර තියෙන start screen එක අයින් කරගන්න ඕනේ නම් කොහොමද ඒක කරන්න කියලා තමයි දැන් මම පෙන්වන්න යන්නේ. ඉතින් මම වැඩි කතා නැතුව ඔන්න screen එකට ගියා. ගිහිල්ලා මම ඔන්න Excel කියලා නිකන් search කරලා මෙන්න මෙතන Excel කියන එක click කරාට පස්සේ ඔයාලට පෙනේවි. ඔන්න දැන් splash screen එක ආවා. ආපු ගමන් දැක්කද? ඔන්න load වුණා අදාළ worksheet එක නැත්නම් workbook එක. හරි. ඉතින් මෙන්න මේ විදිහට කොහොමද හදාගන්නේ කියලා තමයි කියා දෙන්න යන්නේ. වැඩි දෙයක් නැහැ. ඔයාලට තියෙන්නේ file ගිහිල්ලා මෙන්න මේකේ options කියන එකට ගිහිල්ලා මෙන්න මේ tick එක අයින් කරන එක විතරයි. මොකද්ද? මෙන්න මේ general එකේ තියෙනවා යටටම ගියාට පස්සේ startup options කියලා. අනේ ඒකේ show me the start screen when the application starts කියන tick එක දාලා තිබ්බොත් සාමාන්‍යයෙන් දාලා තමයි තියෙන්නේ. ඒක දාලා තිබ්බොත් වෙන දේ බලන්න. මම මේක දැන් ආයෙ close කරලා ආයෙ මම පොඩි start එකක් Excel කියලා ගහලා දීලා බලන්න. දුන්නට පස්සේ වැරදුනා. Excel start එකක් ඔන්න දුන්නා. දැන් බලන්න ඔන්න splash screen එක ආවා. දැන් එන්නේ අර startup screen එක. ඉතින් මේක වාට එන්න ඕනේ නැත්නම් මොකද කරන්න තියෙන්නේ? මෙන්න මෙතෙන්ට ආවට පස්සේ options කියලා තියෙනවා. options වල අනේ tick එක untick කරලා දාන්න. එච්චරයි. එහෙනම් මේ වගේ තව Excel tips and tricks දැනගන්න ඕන නම් අනිවාර්යෙන් KD Jagod YouTube channel එක subscribe කරලා තියාගන්න. good luck. bye.